සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ යාළුවෝ හැමෝම. ඉතින් යාළුවනේ මම අද මේ වීඩියෝ එකෙන් අරන් ආවේ ඔයාලට ගොඩක් වැදගත් වෙන දෙයක්. ඇත්තටම මේක ගේම් ගහන අයට තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඒ තමයි Cod Mobile ගේම් එක share it එකෙන් කොහොමද අපේ ෆෝන් එකෙන් තවත් ෆෝන් එකට share කරන්න කියලා. සමහර කට්ටිය මේ ගැන දැනටමත් දන්නවා ඇති. ඒත් මම නම් හිතන්නේ ගොඩක් දෙනෙක් මේ ගැන දන්නේ නැතුව ඇති කියලා. ඒ කට්ටියට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, වීඩියෝ එක හොඳ නම් like කරන්න, වීඩියෝ එක ගැන මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් comment එකක් දාන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම කියන්න ඕන ඔයා මේ වීඩියෝ එක skip නොකර බැලුවොත් තමයි ඔයාලට මේ setting එක හරියටම හදාගන්න පුළුවන් වෙන්නේ. මුලින්ම ගේම් එකේ තියෙන ෆෝන් එක අරන් share it එක open කරගන්න. ඊට පස්සේ send කියන එකට click කරන්න. ඊට පස්සේ ඔය apps වල තියෙන Cod Mobile game app එක උඩ click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට app එක share කරගන්න ඕනේ ෆෝන් එක කරන් ඒක share it එක on කරලා receive කියන එක දෙන්න. ඊළඟට ඔය app එක share කරන ෆෝන් එකේ files කියන එකට යන්න. ඊට පස්සේ ඔයා internal shared storage කියන එක open කරගෙන Android කියන එක open කරන්න. ඊට පස්සේ OBB කියන එකට ගිහිල්ලා ඊතලෙන් පෙන්වලා තියෙන දෙක mark කරගෙන send කියන එක දෙන්න. සමහර අයගේ ෆෝන් වල පහළ ඊතලෙන් පෙන්වලා තියෙන ෆයිල් එක උඩ ඊතලෙන් පෙන්වලා තියෙන ෆයිල් එක ඇතුලේ තියෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලගේ උඩ ඊතලෙන් පෙන්වලා තියෙන ෆයිල් එක විතර mark කරගෙන send කියන එක දෙන්න. මම මේ වීඩියෝ එක දික් වෙන හින්දා මේ හරිය පොඩ්ඩක් ස්පීඩ් එකේ යවලා පෙන්නනවා. මේ ටික send වෙලා ඉවරනට පස්සේ ඔයා send කරපු ෆෝන් එක අයින් කරලා අනිත් ෆෝන් එක අරන් Cod Mobile app එක install කරගන්න මෙතනින්ම. ඒ app එක install කරලා ඉවරනට පස්සේ ඔයා share it එක අයින් කරලා ඔයාගේ home එකට එන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන file management එක open කරගන්න. ඊට පස්සේ ඔයාගේ share it file එක හොයාගෙන ඒක open කරගන්න. ඊට පස්සේ share it file එක ඇතුලේ තියෙන වෙනම file කියලා folder එකක්. ඒකත් ඔයා open කරගන්න. ඒ ෆයිල් එක ඔයා open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා shooter.obb කියලා එකක් තියෙන. ඒක ඔයා mark කරගෙන copy කරගන්න. ඊට පස්සේ ඔයා එතනින් back වෙලා ඔයාගේ Android කියන folder එක open කරගෙන ඒකේ තියෙන OBB folder එක open කරගෙන අර copy කරගත්තු එක මෙතන paste කරගන්න ඕනේ. ඔයාලට මෙතන folder තුනක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒකෙන් පළවෙනි folder ඔයා මෙතන දැන්ටමත් OBB කියන එකේ නැත්තම් ඔයාලට සිද්ධ වෙනවා share it එකට ගිහින් ඒකත් mark කරගෙන මෙතන paste කරගන්න. මේක copy වෙලා ඉවරනට පස්සේ ඔයා ආයෙත් ඔයාගේ home එකට එන්න. home එකට ඇවිදින් Cod Mobile app එක ඔයා open කරගන්න ඕනේ. මෙතනදී permission ඔයාලා කිල්ලයි ඔයා හැම එකටම allow දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට game එක open වෙනවා බලා ගන්න පුළුවන්. මෙතනදී තවත් වැදගත් දෙයක් ඔයාලට කියන්න ඕනේ. ඔයාලා මම කලින් පෙන්නන විදිහට file ටික හරියටම copy paste කරගත්තේ නැත්නම් game එක මෙතන open කරගන්න බැරි වෙනවා ඔයාලට. එහෙම වුණොත් එහෙනම් මෙතනදී ඔයාලට error එකක් එනවා game එක open කරන්න බෑ කියලා. ඉතින් ඒක නිසා මුලින් කියපු දේවල් ටික ඔක්කොම හරියටම කරගන්න.
ඉතින් යාළුවනේ මෙච්චරයි මේක කරන්න තියෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. අලුත් වීඩියෝ එකකින් නැවත හමු. සුබ දවසක්.